පැවති විද්‍යා ප්‍රශ්න පත්‍රය සම්බන්ධයෙන් විද්‍යා ප්‍රශ්න පත්‍රයේ විශේෂනිර්දේශයට පරිබාහිර ප්‍රශ්න ඇතුළත් වුණා කියලා විවිධ සමාජ ජාලා ඔස්සේ සාකච්ඡා කෙරුණා. එතනදී මම විශේෂයෙන් කියන්න ඕන කිසිම ප්‍රශ්නයක් විෂය මාලාවට පරිබාහිරව ඇතුළත් වෙලා තිබුණේ නැහැ. මේ විභාගයේදී මන බලන ශේනිදේශයේ ක්‍රස් පිළිබඳව ඒක හඳුන්වලා තිබෙනවා. වෙල්වෝම් ශ්‍රී ලංකා මේ 17 මතුම් 18 ஆம் திகதிகளில் නුවරලියා සිනිසිටා விளையாட்டரங்கில் මුනේ 2022 වර්ෂයේ අහිමි වූ කාලය සඳහා ප්‍රතිසාධන සැලැස්ම recovery plan for learning loss 2022 මේ ලේඛන විෂය මට්ටමින් පාසල් පද්ධතිය වෙත ලබා දීලා තිබුණා. ඒ අනුව මේක ඇතුළත් වෙනවා මොනවද මන බලන කොටස් කියන එක. දැන් උත්තර තමයි ප්‍රශ්නේ මතු වුණේ. අපිට මේකෙදී අපි මන බලන් නැති කොටස් වලින් ප්‍රශ්න ඇතුළත් වුණා කියන එක තමයි සාකච්ඡා වුණේ. එතන මේ පිළිබඳව මේ ප්‍රශ්න පත්‍රය පිළිබඳව දීර්ඝව සාකච්ඡා කරා. ඉතින් එතන විද්‍යා ප්‍රශ්න පත්‍රය මේ මතුවුණු ප්‍රශ්නයත් එක්ක ඒ කණ්ඩායම සමග මමත් සම්බන්ධ වුණා. එතනදි විශේෂයෙන්ම මේ අය හඳුනාගත්තා ඔය කියන කාරණේට අදාළව බහුවර්ණ ප්‍රශ්න දෙකක් මේ විදිහට අර ප්‍රතිසාධන සැලැස්මෙන් අපි ඉවත් කරපු ඒ සඳහාරය තුල තිබෙන හැටියට ඒ නිසා ඒ ප්‍රශ්න දෙක සඳහා යම්කිසි නිදහස් ලකුණක් පිරිනමන්නට තීරණය කරා ඒ මණ්ඩලයේ විසින්. ඒ අනුව පළවෙනි පත්‍රයේ 9 ප්‍රශ්නයත් ඒකම 39 ප්‍රශ්නයත් නිදහස් ලකුණු ලබා දෙන්න තීරණය කරා. ඒ දෙවෙනි පත්‍රයේ කිසිදු ගැටලුවක් තිබුණේ නැහැ. මේ දරුවන්ට යම්කිසි ගැටලුවක් ඇති වෙලා තියෙනවා නම් මේ ප්‍රශ්න සම්බන්ධයෙන් එතනදී ඒ අවස්ථාවේදී ඒ කටයුතු ඉරාකරණය වෙනවා. ඉතින් ඒක සාමාන්‍ය තත්ත්වයක්. කිසිසේත්ම කලබල විය යුතු නැහැ. එතනදී අර ප්‍රශ්න දෙකක් හඳුනාගෙන ඒකට සඳහා නිදහස් ලකුණක් ලබා දෙන්න තීරණය කරලා තිබෙනවා. මොකද මේ බහුවර්ණ ප්‍රශ්නයකට ලකුණක් බැගින් ලැබෙන්නේ නිදහස් ලකුණු දෙකක් සෑම ප්‍රේක්ෂකයෙකුටම මේ විශේෂ සඳහා පෙනී සිටි නිදහස් ලකුණු දෙකක් ලැබෙනවා. නමුත් ඕනෑම විශේෂක ඒ දරුවන්ට අපේක්ෂකයින්ට ගැටලුවක් ඇති වෙනවා තියෙනවා නම් විභාගෙදී ඒක අනිවාර්යයෙන්ම ලකුණු දීමේදී ඇගෙහිම් කටයුත්තේදී ඒ පිළිබඳ සලකා බලලා දරුවන්ට සාධාරණ ඉෂ්ට වෙනවා.